සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. ගොඩක් සාදරයෙන් පිළිගන්නවා IQ Help වෙතින් ගෙන එන අපේ අලුත්ම වීඩියෝ එකට. එහෙනම් අපි වැඩි වෙලා ගන්නේ නැතුව අද දවසේ අපේ පළවෙනි ප්‍රශ්නෙට යමු. අද දවසේ පළවෙනි ප්‍රශ්නය තමයි විශාලතම බිත්තර දමන්නේ කුමන සත්වයාද? A කිකිලි, B තාරාවා, C පැස්බරා, D රාජාලියා. හරි, දැන් උත්තර දෙන්න. පිළිතුර තමයි C පැස්බරා. හරි, එහෙනම් අද දවසේ දෙවන ප්‍රශ්නයට යමු. අද දවසේ දෙවන ප්‍රශ්නය තමයි පෙනිසිලින් සොයාගත්තේ කවුද? A Alexander Fleming, B Marie Curie, C Louis Pasteur, D Thomas Edison. හරි, දැන් උත්තර දෙන්න. පිළිතුර තමයි A Alexander Fleming. හරි, එහෙනම් අද දවසේ තුන්වන ප්‍රශ්නයට යමු. අද දවසේ තුන්වන ප්‍රශ්නය තමයි කැනඩාවේ අගනුවර කුමක්ද? A Toronto, B Vancouver, C Ottawa, D Montreal. හරි, දැන් උත්තර දෙන්න. පිළිතුර තමයි C Ottawa. හරි, මං හිතනවා මේ දක්වා අහපු ප්‍රශ්න තුනම හරි ඇති කියලා ඔයාලගේ. එහෙනම් අද දවසේ ඔයාලට ඉතුරු කරන ප්‍රශ්නයට යමු. අද දවසේ ප්‍රශ්නය තමයි අප්‍රිකාවේ මුතු ඇටය ලෙස හඳුන්වන රට කුමක්ද? A කෙන්යාව, B උගන්ඩාව, C ඉතියෝපියාව, D ටැන්සානියාව. හරි, ඔයාලා හිතන්නේ මොකද්ද උත්තරේ කියලා? උත්තරේ දන්නවා නම් කමෙන්ට් එකක් දාන්න යන්න. ඒ වගේම ඔයාලා ගත්ත ලකුණු ප්‍රමාණයත් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න. හරි, තාමත් ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න මේ වගේ තවත් වීඩියෝ බලන්න. හරි, එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමු ගන්න. සුබ දවසක්.